හොඳයි, මෙතන තියෙනවා ක්‍රිකට් ටූර්නමන්ට් එකකට අවශ්‍ය කප් හයක්. ඒ කියන්නේ මේක චැම්පියන්, මේක රනර්ස් අප්, මේක man of the series, මේක best batsman, best bowler, ඊට පස්සේ man of the match. ඒතර මේ ටික උස තියෙනවා. මේකයි මේ ට්‍රොෆි එක, මේ චැම්පියන්ස් ට්‍රොෆි එක මේක උස තියෙනවා සෙන්ටිමීටර් 100ක්. හරියටම සෙන්ටිමීටර් 100ක් උස තියෙනවා මේකේ. ඊට පස්සේ ඒකෙන්ම තියෙනවා රනර්ස් අප් එක. රනර්ස් අප් එක මේකේ තියෙන උස සෙන්ටිමීටර් 78ක්. 78ක් මේක උස තියෙනවා. ඊට පස්සේ මේකෙම මේ ට්‍රොෆි එක මේ තමයි man of the series එක. ඒකේ තියෙනවා සෙන්ටිමීටර් 43ක්. මේ සෙන්ටිමීටර් 43ක් තියෙනවා. ඊට පස්සේ බැට්ස්මන් මේ ට්‍රොෆි එක මේකේ තියෙනවා සෙන්ටිමීටර් 28ක් තියෙනවා. මේක 28ක් තියෙනවා. ඉතින් මේකත් සෙන්ටිමීටර් 28යි. බෙස්ට් බෝලර් එකේ එක. මේක man of the match එකක් තියෙනවා සෙන්ටිමීටර් 28. මේ සෙට් එකම රුපියල් 28000. කැලි හයක් තියෙනවා. ඔයාලට පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි ඔයාලා ඉන්න දිහාවට එන්න ඇඩ්‍රස් එකට ගෙන්න ගන්න. එතකොට ඔයාලගේ ඇඩ්‍රස් එකයි නමයි වැඩ කරන ෆෝන් නම්බර් දෙකකුයි අවශ්‍ය වෙනවා.